ඔබ එකතු වන්නේ paper discussion පළවෙනි part එක සමග අපේ මේ Telegram group එකේ අපි paper එක දැම්මා ළමයින්ගේ ලකුණු බලලා දුන්නා. ඒ වුණාට මේ අපි උත්තර හදපු එකක් දැම්මා වුණාට ඒක අර වීඩියෝ එකක් හැටියට කරේ නැහැ. කීප දෙනෙක් මේ ඉල්ලීමක් කරා සර් පුළුවන් නම් වීඩියෝ එකක් කරලා දෙන්න කියන එක. ඉතින් ඒ හින්දා මම අර ඔක්කොම බලන්න යාර මේ වෙලාවේ කට්ටියට වෙන පන්ති සමග මේක විශ්ලේෂණය නිසා මම YouTube එකට දාන්න තීරණය කරා. මුලින්ම යමු. පළවෙනි ප්‍රශ්නය පහත සඳහන් භෞතික රාශිය අතරින් මාන නොපවතින භෞතික රාශිය වන්නේ. පළවෙනි ප්‍රශ්නේ අහන්නේ. right. පළවෙනි අරම කියලා තියෙනවා මේ ප්‍රවේගය. ප්‍රවේගය කියන්නේ විස්ථාපනය කිරීම කාලය. අපි දන්නවා සාමාන්‍ය ප්‍රවේගය කියන්නේ විස්ථාපනය කිරීම කාලයනේ. ඉතින් තමයි විස්ථාපනයේ ඒකකයක් තියෙනවා. මොකද්ද? අපි මාන වලින් ගියොත් L කාලයට T. එතකොට LT ඍණ එක කියලා ප්‍රවේගයට මාන තියෙනවා. ත්වරණය කියන්නේ ළමයි දෙවෙනි එකේ ත්වරණයනේ. ත්වරණය කියන්නේ ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. එතකොට දැන් මේ ප්‍රවේගයට මාන තියෙන නිසා LT ඍණ එක කියලා ඒකත් T ගෙන් බෙදලා නම් ඉන්න මාන වලට තියෙනවා. LT ඍණ දෙක කියලා. හැබැයි නම් තුන්වෙනි කොට තියෙන තුන්වෙනි උත්තරේ බලය කියන එකටත් ඒ වගේම තියෙනවා ළමයි. බලය කියන්නේ F සමාන m නේ. ස්කන්ධයේ මාන තියෙනවා කැපිටල් M. ත්වරණයේ මාන ඔය දැන් ගත්ත LT ඍණ දෙක. ඒතර මේ බලයටත් මාන තියෙනවා. ක්ෂමතාවයටත් මාන තියෙනවා ළමයි. P සමානයි W බෙදීම T හරි E බෙදීම T හරි ගත හැකි. කාර්ය මාන කාලයෙන් බෙදුවා නම් එනවා. දැන් කාර්ය කාටරි අමතක නම් කාර්ය කියන්නේ W සමාන F කියලා ගන්නකොනේ. එතකොට F කියන්නේ මේක MLT ඍණ දෙක S කියන්නේ L කාලයෙන් බෙදුවා. දැන් මේක කැපුවම බිඳුවක් ඉන්නේ නැන්නම ML වර්ගය සුළු කිරීම වැදගත් නැහැ. මොකද මේක අනේ අහලා තියෙන මාන රයිට් එකනේ. මේක T ඍණ 3 වෙනවා. දැන් අපේ උත්තරය අහලා තියෙන්නේ මාන රහිත එක නිසා ඔකේ තුන්වෙනි එකේ තියෙන ළමයි කාර්යක්ෂමතාවය. ඒක තමයි උත්තරේ. කාර්යක්ෂමතාවය කිව්වහම අපිට පුළුවන් E out බෙදීම E in කියලා ගන්න. එහෙම නැත්නම් වැඩි කිරීම 100%. එතකොට ප්‍රතිශතයක් හැටියට දෙන්නේ මේ E out වල මාන තියෙන්නේ නැති E in වල මාන තියෙනවා. ඒ දෙකේ මාන සමාන වෙලා ළමයි කැපිලා යනවා. එතකොට මාන සමාන වෙලා කැපිලා යන නිසා මේකේ මානෙ නැහැ. දැන් කාටද කියන ප්‍රොසෙස් අපි ඉගෙනගෙන තියෙන්නේ නීටා කියන්නේ P out බෙදීම P ඉන්නේ. හරි ඒකත් එහෙම ගන්න පුළුවන්. එහෙම ගත්තත් තමයි P out බෙදීම P P වල මාන P වල මානට සමාන වෙලා කැපිලා ගිහිල්ලා කාර්යක්ෂමතාවයට මාන ඉන්නේ. උත්තරේ තුන්වෙනි දාගන්න ඕන පළවෙනි. right. ඊළඟට ඔකාකට පොඩ්ඩ දෙවෙනි ගැටලුවේ තියෙන ළමයි මොකද්ද දෙවෙනි ගැටලුවේ කෝණික ත්වරණය ඇල්ෆා කාලය t කෝණික විස්ථාපනය සිග්මා අතර සම්බන්ධයක් මෙන්න දැක්වේ. මොකද්ද සිග්මා සමානයි මෙහෙම යන්න මම පාර ගන්න සිග්මා සමානයි k ඇල්ෆා වතාව t වර්ගය කියලා තියෙනවා. ළමයි මේකේ k වල මාන අහන්නේ ඇල්ෆා කියන්නේ ත්වරණයලු t කියන්නේ කාලයලු සිග්මා කියන්නේ කෝණික විස්ථාපනය. ළමයි මේකේ ගානක් අර මාන ඇහුවට අපි දන්නේ ඒකකනේ ළමයි. ඒකක වලින් චුට්ටක් මේ ගාන යම්. සිග්මා කියන්නේ කෝණික විස්ථාපනය. කෝණික විස්ථාපනය ළමයි ඒකකේ රැඩ්. k වල මාන තමයි අපි හොයන්නේ. ඇල්ෆා කියන්නේ රැඩ්ඩස් ඍණ දෙක. right? කාලය කියන්නේ තප්පර වර්ගය. මේකට මේ කැපෙනවා ළමයි. රැඩ් කැපුණාම එකයි කියන්නේ ඒකක නැහැ. right? ඒකක නැති හින්දා මෙයාගේ මාන නැත. right? දෙවෙනි උත්තරය එතකොට පස්වෙනි. තුන්වෙනි කරේනවා. තුන්වෙනි ගැටලුවේ තියෙන ළමයි සරලම ගානක් පළවෙනි පාඩමේ ඒකමාන කියන එකේ ගානක් පහත රූපී දැක්වෙන්නේ මයික්‍රොමීටර් ස්ක්‍රූ වාමානයේ දිදාලේ බෙදුම් 50ක් ඇති අතර පූර්ණ වටයක් කැරකෙන විට විල්ලේ ලකුණු කර ඇති ප්‍රමාණ පරිමාණයේ එක් බෙදුමක් 0.5 මිලිමීටර අනුරූප දුරක් ගමන් කරයි. රූපී දැක්වෙන පාට අගය වන ළමයි හරිම සරල ගැටලුවක්. මෙහෙමයි මේ
ඕකේ දැන් ගානේ හදානා කරලා තිබ්බට එහෙම අත්‍යවශ්‍ය නැහැ ළමයි. මෙන්න මෙහෙම මේ මෙන්න මෙහෙම අර මේක ඔන්නෝම උඩයි යටයි දෙකට තිබ්බා කියන්නේ 0.5 බිඳුව 0.5 1 1.5 2 2.5 ඒ ආදි වශයෙන් යන්නේ. දැන් ඔක එකින් එකට යන එක්කෙනෙක් නම් බිඳුව 1 2 3 එහෙම තියෙනවා. ඒකෙන් අපිට අල්ල ගන්න පුළුවන්. උඩ විතරක් තියෙනවා. යට තමයි ගොඩ කරන්නේ. උඩ විතරක් එන්නත් පුළුවන්, right? ඒතර මේ යට තමයි ගොඩ කරන්නේ. බිඳුව 1 2 3. ඒ ආදි වශයෙන් තියෙනවා නම් ඒක අර ගානේ විස්තර ගන්න අවශ්‍ය නැහැ. අපි දැනගන්න ඕනේ මේ මිලිමීටර යන්නේ අර රවුමක් කරපුවාම 1 මිලිමීටර ඉස්සරහට එන්නේ කියලා. දැන් මේ ගානේ මෙන්න මෙහෙම තියෙන නිසා අපි දැනගන්න ඕනේ බිඳුව 0.5 1 1.5 2 2.5 අන්න එහෙම මේ වැඩේ යන්නේ කියලා. right. එතකොට ඊක දැනගත්තාම ගානේ විස්තර කරලා තියෙන දැනුම තරම අත්‍යවශ්‍ය නැති වෙනවා. ඊට පස්සේ අපි දැනගන්න ඕනේ කොහොමද පාඨාංකයක් ගන්න මයික්‍රෝඩිග්‍රීස් රූපවාමානය කියලා. පාඨාංකයක් ගන්න ළමයි කොහොමද පාඨාංකය කොහොමද එන්නේ ප්‍රධාන පරිමාණයේ කියවීම. ප්‍රධාන පරිමාණයේ කියවීමට පරිමාණයේ පාඨාංකය කියලා ගමුනේ. පාඨාංකයේ දන වෘත්තාකාර පරිමාණය. නැත්නම් වර්ණීය පරිමාණයේ පාඨාංකය. වෘත්තාකාරනේ. වෘත්තාකාර පරිමාණයේ පාඨාංකය. right. ළමයි ප්‍රධාන පරිමාණයේ පාඨාංකය කියන්නේ දැන් ඕකේ අර බිඳුව 1 1.5 2 2.5 තුන්වෙනි එකේ තමයි මෙයා වෙලා තියෙන්නේ. right. sorry 1.5 1 1.5 2 2.5 කියන තැන තමයි මෙයාගේ මේව එක තියෙන්නේ. right. කියන්නේ 2.5 කියන්නේ 2.5 right මිලිමීටර. ඊට පස්සේ වෘත්තාකාර පරිමාණය 15 වෙනි එකේ හරියටම වැඩි බෙදා තියෙනවා. එහෙනම් දැන් මොකද කරන්නේ? වෘත්තාකාර පරිමාණයේ කොටසක දිග කුඩා මිනුමේ වැඩි කරනවා. දැන් මෙහෙම කර කර ඉන්න ඕනේ 0.1 කියලා කාටද දරුවෙක් ලිව්වේ? අපි අර ගණන් ළමයි ඔක්කොටම තේරෙන්නේ නැහැ. අර දරුවෙක් මෙන්න මේ පොලිම තමයි එකපාර ලියන්නේ. මේකත් නැතුව තව කොටක් දෙනකොට තියෙන ළමයෙක් ඊළඟ රුල තමයි ලියන්නේ කියලා. 2.5ට 1 0.1 කරනවා 2.6 මිලිමීටර. right. ඔය තමයි කාරණාව තුන්වෙනි එකේ. හතරවෙනි තියෙනවා ඔය දෙක දාගෙන ඉන්න ළමයි හතරවෙනි එක හදන්න කලින් දැනුම. right. Dia tahu lah waktu lewat nama ini. Apa yang kau katakan? ගැටලු තියෙනවා ඔයගොල්ලන්ට දුරට තරම් මේකට මගේ තියෙන description එකේ තියෙන දුරට තරම් එක message එක දාන්න. right. හතරවෙනි ගැටලුව තරමක් දරුවෝ කිහිප දෙනෙක්ම වරද්දගත්ත ගැටලුවක් විදිහට තමයි මම දුන්නේ. මම නැහැ මේ මෙච්චර වරද්දගන්න හේතුව කියන එක. ප්‍රධානම හේතුව දායිශික පිළිබඳව දැනුම නොමැතිවීම. එහෙම දැනුම නැති කවුරු දරුවෙක් ඉන්නවා නම් අපේ YouTube channel එකේ දායිශික වීඩියෝ 10ක් දාලා තියෙනවා. ඉසෙත් එක බලන්න. බලලා ඔයගොල්ලෝ දැනුම වර්ධනය කරලා භාගය හොඳට සාර්ථකව ළමයි මොනව කාර්යද ඉන්නේ. right. මේක 60යි ළමයි. මේකත් 60යි. මොකද ගාන කියන්නේ වස්තුවේ මත ක්‍රියා කරන බල විශාලත්වයෙන් හා දිශාවෙන් ABCD රූපවල නිරූපණය කර ඇත සම්ප්‍රති බලය ළමයි. මේ වගේ ගැටලුවක් ආවම පළවෙනියට ඔයගොල්ලෝ දැනගන්න ඕනේ කාරණාව තමයි ළමයි මේ අපි නිරූපණය කරලා තියෙන්නේ දායිශිකයේ විශාලත්වයට අනුරූප දිගකින්. ඒතර කවුරු හරි මේ පාදයේ දිග හොයාගත්තොත්
ඒක වැලියුේෂන් කරොත් අර දෛශිකයේ විශාලත්වය එනවා. දිශාව මොකද කියන එක දන්නේ නැහැ. විශාලත්වය එනවා මේ විකර්ණේ දැන් අපි මෙන්න මෙතන කාට හරි ඕනුනා කියලා. මම කියන එක තේරිලා. මේක කාට හරි ඕනුනා කියලා හිතන්නකො. ඒ දිග අපි මෙතන මේ 8යි 6යි පාවිච්චි කරලා පයිතගොරස් ප්‍රමේය දාලා හොයාගත්තොත් තමයි ඒ ඉන්නේ මේ විකර්ණයට අනුරූප දෛශිකයේ විශාලත්වය. හරිද? එතකොට දැන් දිශාවක් එහෙම බලන්න නැච්ච එක හොයන්නේ. හරි. ඊට පස්සේ මම කියලා තියෙනවා අපේ දරුවන්ට දෛශිකයේ දෙපැත්තට විහිදිලා යන තැන අල්ලගන්න. හරි. මේ ටාගට් එක ගන්න. ගොඩක් දරුවන්ට තේරෙන්නේ නැහැ මේක එතන යන්නේ කියලා. මෙතනින් තමයි මේ දෙපැත්තට විහිදිලා තියෙන තැන. ළමයි මෙතනේ මම උත්තරයට අවශ්‍ය විතර ගන්නවා. මේක D මේ පාර දිගේ මෙතෙන්ටම આવොත් පටන් ගත්ත තැනයි අවසාන තැනයි යා කරාම ළමයි දෛශිකයේ එනවා. කියන්නේ සම්ප්‍රයුක්ත දෛශිකය. මේ පාරයි මෙහෙම ගිහිල්ලා මෙහෙම ආවම පටන් ගත්තේ මෙතනින් මේ සෙට් එකම වෙනකොට ඉවරුනේ මෙතනින් ඒකටත් අනුරූප වෙන්නේ මේක. දැන් අර ඕගොල්ලෝ හදලා තියෙනවා මම දන්න ඕගොල්ලෝ ගිය ඕනේ පන්ති හදන්න නැති ඔය උත්තරේ 2AD කියලා ලියන්න කිසි ගැටලුවක් නැතුව මම දන්න මෙතන ගොඩක් දරුවෝ දන්නවා. ඒක දන්න ගොඩක් දන්නවා. ගැටලුව තියෙන්නේ මේ වගේ කාරණාවක් කොහොමද හදන්නේ කියන්නේ. ළමයි මේ ගැටලුවක් ආවත් ඒ ගැටලුවක් ආවත් ලොකු වෙනසක් නෑ. මම මේකට පයින්ටර්ස් ප්‍රමේය දානවා. කොහොමද එන්නේ? if අවශ්‍ය නැහැ මට කෙනෙක් උත්තරේ ගන්න අවශ්‍ය AD වර්ගය සමානයි 8A වර්ගය දන්න 6A වර්ගය 8A වර්ගය කියලා මේ 64යි 6A වර්ගය කියන්නේ 36යි ඒ කියන්නේ 100යි 100යි ඒ අපිට එන්නම AD ගේ වර්ගයනේ ඒතර AD ඕනේ නම් 100 වර්ගමූලය ගන්න ඕනේ ඒ කියන්නේ 10යි මේ දිග 10යි ලා ඒතර 2යි AD කියන්නේ 10යි 10යි 20යි තේරුණාද සම්ප්‍රයුක්තය ඇවිල්ලා 20යි F එන්නත් ඕනේ. ඒ F ආවේ අපි අර F අතල්ලා නිකන් හදාගෙන ඊට අමතරව දිශාව AD වෙන්න ඕනේ. right? AD දිශාවට වෙන්න ඕනේ. මේ දිශාවට තමයි උත්තරේ එන්නේ. දැන් එහෙම මම අර ඒ තර්කේ හදන්න තමයි ගාන දුන්නේ. නමුත් මම ඒ තර්කේ නොදන්නවා කියලා දන්න නිසා ගොඩක් දරුවෝ මම තීරණය කරා ගාන දෙන්නකොට AD එක්ක පෙරත්තට නොදී तो दरुවෙක් කර ඒක ආවේ කොහොමද කියලා තනියෙන් හරි කල්පනා කරද්දී පොඩ්ඩක් තේරුම් ගන්න උත්සාහයක් දරන්න. උත්තරේ තේරුම් ගන්න පුළුවන්. උත්තරේ අරගෙන ඒක ආවේ කොහොමද කියලා තේරුම් ගැනීමේ උන්වරණ තියෙන දරුවෙක්ට තමයි මේක අර කියලා තිබ්බාන්නේ. ඒක AD කියලා ආවට පස්සේ ළමයි මේක 2යි AD කියලා උත්තරය ආවන්නේ. උත්තර පත්‍රයේ කිසිම තැනක AD හැර වෙන උත්තර කියන්නේ AD තියෙන එක උත්තරයදී. අනිත් තැන් වල තියෙන වෙන උත්තර. එතකොට AD කියන එක තරකාන්විත විය යුතු නිසා අපි AD ඇතුළත් 2.20 කියන එක ගණී දරුවෝ. ගොඩක් වෙලාවට හරියට ගහන්න පුළුවන් 20F කියන එක හැබැයි අවබෝධාත්මක නැහැ. මෙහෙමයි 20F 10ද. දාන්න. right හතරවෙනි ගැටලුවත් හරි පස්වෙනි ගැටලුව දක්වා යනවා පස්වෙනි ගැටලුව කියලා තමයි වස්තුවක් පොළොව මට්ටමේ ඉහළින් වූ පිහිටුමක සිට නිශ්චිතතාවයේ උදාහරණ ලැබේ ඊට තත්පරයකට පසු තවත් වස්තුවක් එම ස්ථානයේ උදා හරි දෙවන වස්තුව උදා හරි දෙවන වස්තුව උදා හැර තත්පර දෙකකට පසු වස්තු දෙක අතර පරතරය වන්නේ. අපේ මේ තර්කය ඊටම ලේසි ගැටලුවක් ඕනම දරුවෙක් විසඳිය හැකි ගැටලුවක්. ළමයි මේ වගේ තැනක ඉඳන් නිශ්චලතාවයේ වස්තුවක් විසිකරන මෙතන නිශ්චලතාවය අතර. ඒ අතරම වස්තුව ගිහිල්ලා තත්පරයකට පසු කොහේ හරි ඉනවදිනේ තත්පරයකට පසු වෙනත් වස්තුවක් අදාළ තැනම ඉඳන් විසික් කරනවා. මම අර මේ පැත්තට කරලා ඇති තේරුම් ගැනීම පහසු සඳහා එයත් ඉස්සරතාවයෙන් විසික් කරලා තියෙනවා. එතකොට මෙයා
තප්පර දෙකක් ගියාට පස්සේ කොහෙද ඉන්නවා කියන තර්කය තප්පර දෙකකට පසු මම මේක S2 කියලා ගන්නවා. තප්පර දෙකකට පසු ඉන්න දුර හොයාගෙන මෙයා ළමයි එයා මුද ඇහැරලා තප්පර දෙකකුත් යනවා. ඊට කලින් තප්පරෙකුත් යාගේ චලිතේ පටන් ගන්න තියෙන නිසා එයා ගිහිල්ලා තියෙන දුර හොයාගැනීමේ අත්‍යවශ්‍යතාවයක් තියෙනවා නම් ඒක මට ගන්න වෙන්නේ S3 නේ. තප්පර 3කදී පල්ලයට ගිහින් තියෙන දුර. එතකොට මට පුළුවන් මේ S3 හොයලා S2 හොයලා ඒ දෙක අඩු කරලා ගත්තා නම් මෙන්න මේ පත්‍රේ නම් වස්තු දෙක අතර පත්‍රේ වෙන්නේ. ඔන්න හොයාගෙන තමයි ගානේ බලාපොරොත්තු වෙලා තියෙන්නේ. තමයි ලේසියෙන්ම මේ S3 හොයාගන්න පුළුවන්. S සමාන UT දාන භාගයේ AT වර්ගය දාන්න තියෙන සිරස්ව බලන්න. එතකොට S3 හරි අපි සලකන දිශාවට න්‍යාය ආරම්භ දිශ ප්‍රවේග බිඳුවයි භාගයයි අර ගුරුත්වයට දෙවටන ඕනේ වස්තුවක ත්වරණයේ ගුරුත්වජ ත්වරණය වෙනවා කාලේ තත්පර 3 වෙනවා. 2 10 දෙකෙන් බෙදුවම 5යි 3 වර්ගය 9යි. ඊට 45යි මීටර වෙනවා S3. දැන් ඔකේ උත්තරයකට මම හිතන්නේ නෑ 45 නෑ උදේලා. අතන ළමයි මම දන්නවා ඔකට උත්තරේ ගහලා එනවා. S2 හොයාගන්න කොහොමද ළමයි? 8 UT දාන භාගයේ AT වර්ගය දානවා සිරස්ස පල්ලෙහාට. යෝගේන ආරම්භ ප්‍රවේග බිඳුවයි භාගයයි ඒ කියන්නේ 10යි T වර්ගය කියන්නේ තප්පර දෙකකදී ගිහිල්ලා තියෙන දුර දෙකේ වර්ගය. තමයි මේක ගන්න බලයි 10 දෙකේ දුර 5යි දෙකේ වර්ගය 4යි 4 5 20යි. දැන් ගැටලුවට අවශ්‍ය ගොඩාක් දත්ත ඇවිල්ලා ඉවරයි. මෙයා 45යි මෙයා 20යි. මොකද වෙන්නේ? ඔය දෙක අතර පාරතල කියන්නේ 45 නිසා කඩු කරන්නේ. කී 45 නිසා. 45 නිසා කඩු කරනවා. උත්තරේ 25. උත්තරේ 25 45 නිසා කඩු කරනවා. උත්තරේ 25 පොඩි වැඩක් නෑ. 45 නිසා කඩු කරනවා. තමයි x කියන එක කියලා සමාන වෙනවා. 45 මඩු ගන්න 20. 25 මීටර. එහෙම දිනන උත්තරය 4 වෙනි නගන්න. Right? Right? ළමයි තකලිය කරනවා. ළමයි අපි පළවෙනි පාර්ට් 1 එක මෙතන නතර අපි තව වීඩියෝ පහ පහ දාන්නේ ඊටත් තව එකක් දාන්නම්. එතකොට ඔයගොල්ලෝ දවස් ගානේ ඉතින් පැයක විතර එකක් දැම්මම දරුවෝ බලන්නේ නැහැ. ඒක ඇත්තටම කියන්නේ YouTube channel එක දැම්ම කට්ටිය බලන්න ලොකු උවමනාවක් තියෙනවා. මේ පහ පහ දෙමුනේ කර බලනවා. එතකොට වැඩේ වෙනවා. අතත් එකක් දානවා ඊටත් එකක් දානවා. දවස් ගාන දාන්න. එතකොට ඔයගොල්ලන්ට ඇක්ටිව්ලි මේකත් එක්ක සහභාගී වෙන්න පුළුවන්. වීඩියෝ දාන වෙලාව ඔයගොල්ලෝ මගෙන් අහන්න ඉඳපා. YouTube channel එක subscribe කරලා notification එක බෙල් තියාගන්න තමයි වැඩි වෙනකම් යන්න පුළුවන්. I will.